දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඕගොල්ලෝ එකතු වෙලා ඉන්නේ නිම්න එඩිට් channel තවත් WhatsApp වීඩියෝ එකක් එක්ක. ඉතින් WhatsApp එකේ මේ අද ආපු අලුත් අප්ඩේට් එකක් ගැන තමයි මේ වීඩියෝෙන් කතා කරලා ඉස්තිනේ. මේක තමයි WhatsApp proxy update එක. ඉතින් මේක ගැන මම පොඩ්ඩක් හඳුන්වලා ඉන්නම්. මේක හඳුන්වනවා කියලා skip කරලා යන්න එපා. මොකද එහෙම ගියොත් එහෙම ඔයාලට මේක තේරෙන්න ගන්න නැහැ. මේ setting එක මොකක්ද කියලා දැනගන්න එපා. ඉතින් මේ proxy update එක වෙන්නේ මෙහෙම. ඔයා දන්නේද WhatsApp එකේ servers කාලෙන් කාලෙට බිඳ වෙනවා. මේන් බිඳ වෙනනම් ඕගොල්ලෝ ෆෝන් පුලේ ගහන්න හදනවා. ෆෝන් එකේ SIM එක මාරු කරන්න හදනවා. මොකද ඕගොල්ලෝගේ ෆෝන් එකේ අවුලක් කියලා හිතනවනේ. ඉතින් දැන් මේක ඕගොල්ලෝ දැනගන්නත් ක්‍රමයක් නැහැ නේ. මේක WhatsApp එකේ අවුලක්ද ඔහොම කියලා ඕගොල්ලෝ දැනගන්නෙත් ඒක social media වලින්නේ. ඉතින් මෙන්න මෙහෙම එකක් තියෙනවානේ. ඉතින් ඒක නිසා WhatsApp එක හඳුන්වා දීලා තියෙන proxy update එකක්. ඉතින් මේකද වෙන්නේ මෙහෙම. ඔයාලට පුළුවන් WhatsApp එක බිඳ වැටුනොත් ඔයා WhatsApp එකට ගියාම message එකක් එනවා set proxy code එක ඇතුළත් කරන්නද proxy කේතේ දාන්න කියලා. ඔයාලට free තියෙන proxy එකක් දාලා ඉල්ල ඔයාලට WhatsApp එක ඔයාගේ WhatsApp එක use කරන්න පුළුවන්. මේකද ඔයාගේ දත්ත හැක්කීමක් කිසිම දෙයක් වෙන්නේ නැහැ. හරි. මේක තමයි සරල proxy update එක. මම මේක අද on කරගන්න හැටි කියලා දෙන්න. ඊට පස්සේ proxy code එකක් දාන විදිහත් ඕගොල්ලන්ට මම කියලා දෙන්න. ඒ කියන්නේ proxy IP එකක් තමයි දාන්න තියෙන්නේ free ගන්න විදිහ. ඒ ගැන වෙනම වීඩියෝකින් කියලා දෙන්නම්. මට මේ වැඩ නිසා වෙලා නැහැ. ඒක නිසා මේ පුළුවන් විදිහට තමයි මේ වීඩියෝ එකක් එහෙම කරන්නේ නිකන් ඉන්න වෙලේ. හරි. ඒක නිසා අනිවාර්යෙන් subscribe කරන්න like එකක් දාන්න අනිවාර්යෙන් පුළුවන් තරම් වීඩියෝ share කරලා support එකක් දෙන්න. හරි. ඉතින් මම මුලින්ම මගේ WhatsApp එකට යන්න ඕනේ. මම ඊට WhatsApp එකට යනවා. WhatsApp එකට යන්න කලින් දෙයක් කියන්න ඕනේ. ඔයා මේක බලපු ගමන් WhatsApp එකට ගිහින් මේ setting එක හොයන්න WhatsApp එක update කරගන්න ඕනේ. හරිද? WhatsApp එකේ Play Store එකේ ගිහින් WhatsApp කියලා search කරලා update කරගන්න ඕනේ. ඊට පස්සේ setting වලට යන්න මේ dot තුන වල setting වලට ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතන ගිහිල්ලා ඔයාලට පේන storage and data කියලා තියෙනවා. ඔයා මේ storage and data කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මේක මෙතන පල්ලෙහාට ගියාම ඔයාලට පේන proxy කියලා අලුත් setting එකක් ඇවිල්ලා තිනවා. මෙතන proxy settings කියලා තියෙනවා. මෙන්න මේක press කරලා ඔයාලට පේන මෙන්න tick එකක් තියෙනවා. මෙන්න මේ tick එක දාන්න. දැන් ඔයාගේ WhatsApp proxy setting එක on කරලා තියෙන්නේ. දැන් ඔයාලට පේන්නේ මෙතන set proxy කියලා මේ ක්ලික් කරාම ඔයාලට පේන්නේ මෙතන තමයි අපිට proxy IP එක ගහන්න ඉන්නේ. මේක ගහලා මේක run කරාම වැඩ කරන්නේ ඔයාගේ WhatsApp එක බිඳ වෙන්න වෙලාවට. මේක දීලා තියෙන මතක තියාගන්න WhatsApp එකට මේ මුකුත් වෙන්න නෙමෙයි. හදිස්සියකට WhatsApp වල database මාරු කරද්දීම servers බිඳ වැටෙනවා. මෙහෙම වුණාම ඔයාලට මේක use කරන්න පුළුවන් නේ. ඔයා ගොඩක් business වලට වගේ මේ WhatsApp use කරන්නේ නැහැ. එතකොට මෙන්න මේ proxy use කරන්න පුළුවන්. මේ ගොඩක් වටිනවා ඇත්තටම. මොකද එතකොට අපිට ජීවිත කාලෙට WhatsApp එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ නේ. බිඳ වැටෙනත් අවුලක් නැහැ. මෙතෙන්ට අපිට free proxy එකක් දාලා use කරන්න පුළුවන්. ඉස්සරහට මං කියන proxy එකක් ගන්න කොහොමද කියලා දැන්ට ඔයා මේක මෙතන on කරගන්න. එතකොට ඔයාට මේ WhatsApp එක බිඳ වැටෙන වෙලාවට මම ඊළඟ කියන free proxy එක ගන්න free proxy එක ගාලා ඔයාලා WhatsApp එකේ වැඩ කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ මෙන්න මේ දේ ගැන. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක් like එකක් දාලා subscribe කරලා sub එකක් දෙන්න ඉතින්.